ලදසෙනි නෙසෙනින් උණුසුම් පුවත් ඔබ වෙත සමීප කරන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. කොළඹ ජනාධිපති මන්දිරයේ තිබී සොරා ගන්නා ලද රන් ආලේපිත තඹ බෝල 40ක් සොරසම් කළ පුද්ගලයින් 3 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අරගලකරුවන් විසින් ජනාධිපති නිල නිවෙසට ඇතුළු වීමෙන් පසු මෙම භාණ්ඩ සොරකම කර ඇතැයි පොලිසිය කියා සිටි. මෙම පිරිස අත්අඩංගුවට ගෙන ඇත්තේ පරණ යකඩ අලෙවි කරන ස්ථානයකට මේවා අලෙවි කිරීමට තැත් කිරීමේදී. අත්අඩංගුවට ගත් සැකකරුවන් රාජකීය ඔබේසේකරපුර ප්‍රදේශයේදී පදිංචිකරුවන් වන අතර ඔවුන් මද්‍රව්‍ය වලට ඇබ්බැහි වූවන් බව හෙළි වී තිබේ. මෙවැනි උණුසුම් පුවත් ලදසෙනින් එසෙනින් දැනගැනීමට අපගේ YouTube චැනලය subscribe කොට සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.